සියලු සමීක්ෂණ වාර්තා නැවත නැවතත් තහවුරු කළ ලංකාවේ අංක 1 ප්‍රවෘත්ති ප්‍රකාශය පැත්ත ගියත් ඇත්ත කියන හෙරු 11:55 මධ්‍යන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම මදුශාන්ත සිල්වා. මම තෙලිනි නදීෂා රණසිංහ ප්‍රථමයෙන් අවධානය ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත. साक्ष्य तिबियदीत सहारान අත්අඩංගුවට නොගත් බව කාතන්කුඩියේ හිටපු ස්ථානාධිපති ජනපති කොමිසමේදී පිළිගනී. කොරෝනා නිසා වසා දැමුණු වැලිසර නාවික හමුදා කඳවුර අධීර කිහිපයකින් විවෘත කිරීමට සැලසුම්. මහින්දානන්දගේ තරඟ පාවා දීමේ චෝදනාවට මාලිංගත් පිළිතුරු දෙයි. එහෙම දෙයක් කියනවා නම් ජනතාව නොමග යවන්නේ නැතුව ජනතාවට ප්‍රසිද්ධියේ මෙන්න මේ අය තමයි තරංගයේ පාවා දුන්නේ, මේ අය තමයි තරංගයේ පාවා දෙන්න මේ විදිහට කටයුතු කරේ කියලා දැනුවත් කිරීමේ හැකියාව තියෙන්න ඕන. චීනයට ඉන්දියානුවන්ගේ විරෝධය. දෙදහස් 11 ලෝක කුසලාන එක්දින ක්‍රිකට් තරඟාවලියේ අවසන් මහා තරඟය ගැන කඩිනමින් පරීක්ෂණයක් පවත්වා තරඟ පාවා දීමට සම්බන්ධ පුද්ගලයන් හෙළිකර නීතිය ඉදිරියට ගෙන එන ලෙස ශ්‍රී ලංකා පන්දුවාර 20 ක්‍රිකට් නායක ලසිත් මාලිංග පවසනවා. ඒ එවකට ක්‍රීඩා අමාත්‍යවරයා ලෙස කටයුතු කළ මහින්දානන්ද අලුත්ගමගේ මහතා සිදු කළ ප්‍රකාශයට ප්‍රතිචාර දක්වමින් 2011 ලෝක කුසලාන එක්දින ක්‍රිකට් තරඟාවලියේ අවසන් තරඟයේදී තරඟ පාවා දීමක් සිදු ඇති බවට එවකට ක්‍රීඩා අමාත්‍යවරයා ලෙස කටයුතු කළ මහින්දානන්ද අලුත්ගමගේ මහතා හෙළි කළේ හිරු ටීවී සමග විශේෂ සම්මුඛ සාකච්ඡාවකට එක්වෙමින්. පැහැදිලි සාධාරණ සැකයක් තියෙනවා 2011 ලෝක කුසලාන තරඟාවලිය අපි පාවා දීමට ලක් කරාද කියලා. මෙම ආන්දෝලනාත්මක ප්‍රකාශය සම්බන්ධයෙන් බොහෝ පාර්ශවයන් අදහස් දක්වද්දී ශ්‍රී ලංකා පන්දුවාර 20 නායක ලොසිත් මාලිංගද මෙම සිද්ධි සම්බන්ධයෙන් මෙලෙස අදහස් පළ කළා. 2011 ලෝක කුසලාන ක්‍රීඩා කරපු ක්‍රීඩකයෙක් විදියට පන්දු යවද්දී පළවෙනි කඩළු දෙක ලබා දුන්නු ක්‍රීඩකයෙක් විදියට ශ්‍රී ලංකා කණ්ඩායමේ ලොකු චෝදනාවක් එල්ල කරලා තියෙනවා අපි තරඟය මුදලට පාවා දුන්නා කියලා. මේක අපි රටක් විදියට ඉතාමත් අපකීර්තියට පත්වෙච්ච අවස්ථාවක්. සත්‍ය හොයන්න මම හිතන්නේ වැඩි කාලයක් යයි කියලා. මොකද හේතුව කරා කියලා දන්නවනම් කරපු කට්ටියක් දන්නවනම් ඒක හොයන්න මහ දින ගණනක් යන්න හේතුවක් නැහැ. අනිත් කාරණාව තමයි ජනතා නියෝජිතයෙක් විදියට එහෙම දෙයක් කියනවා නම් ජනතාව නොමග යවන්නේ නැතුව ජනතාවට ප්‍රසිද්ධියේ මෙන්න මේ අය තමයි තරඟයේ පාවා දුන්නේ, මේ අය තමයි තරඟයේ පාවා දෙන්න මේ විදිහට කටයුතු කරේ කියලා දැනුවත් කිරීමේ හැකියාව තියෙන්න ඕන. එහෙම කරන්න හැකියාවක් නැත්නම් ජනතාව දැනගන්න ඕන ජනතාව විසින්ම මේ වගේ බොරු චෝදනා කරන අය ප්‍රතික්ෂේප කරන්න. මේ ක්‍රිකට් ක්‍රීඩාවේ සුභසිද්ධිය සඳහා ඉදිරි අනාගතයේ ක්‍රීඩා කරන ක්‍රීඩකයන් වෙනුවෙන් මේ ක්‍රීඩාව අප්‍රසන්න දැක්ම නැති කරන්න රජයක් විදියට හෝ මේකට නීතිය ක්‍රියාත්මක කරන්න පුළුවන් උපරිම නීතිය ක්‍රියාත්මක කළා තරංගය පාවා දුන්නේ කවුද? ඒගොල්ලෝ නීතිය ඉදිරියට ගෙනල්ලා ඒකට සාධාරණයක් කළා මේ ක්‍රිකට් ක්‍රීඩාව ඉතා පිරිසිදු ක්‍රිකට් ක්‍රීඩාවක් බවට පත් කරන්න කියලා මේකට වග කියන්න පුළුවන් සියලු දෙනාගෙම ඉල්ලනවා. අන්තවාදී ගැටුම් සම්බන්ධයෙන් සහරන් හෂීම් මෙන්ම ඔහුගේ සොහොයුරු මොහමඩ් රිල්වාන් ඇතුළු සිය දෙනෙකු වරින්තුවක් නොමැතිව අත්අඩංගුවට ගැනීමට හැකියාව තිබියදී කාන්තාන්කුඩි පොලිසිය විසින් එය නොසලකා හැර ඇති බව පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ අනාවරණ වුණා. ඒ කාන්තාන්කුඩි පොලිස් ස්ථානයේ එවක ස්ථානාධිපතිවරයා කොමිසම හමුවේ සාක්ෂි ලබා දුන්න අවස්ථාවේදී දවසේ පුවත කොමිසම හමුවේ ඊයේ රාත්‍රියේ සාක්ෂි ලබා දුන්නේ 2017 වසරේ අගෝස්තු සිට 2020 ජනවාරි දක්වා කාත්තාන්කුඩි පොලිස් ස්ථානාධිපතිවරයා ලෙස කටයුතු කළ ප්‍රධාන පොලිස් පරීක්ෂක නිශාන්ත ප්‍රභාත් කස්තූරිආරච්චි මහතායි. 2017 මාර්තු 10 වන දින කාත්තාන්කුඩි අලියර්මන් සන්ධියේදී සහරන් හෂීම් සහ රවුෆ් මෞලවි යන ජාතික තහවි ජමාත් සහ සුන්නතුල් වල් ජමාත් යන සංවිධාන අතර ගැටුමක් ඇතිව තිබූ බවත් එහිදී කඩු කිනිසි සහ පෙට්‍රල් බෝම්බ වලින් පහර දී තිබූ බවත් ගැටුමින් පසු සහරන් හෂීම් මොහමඩ් රිල්වාන් ආමි මොහමඩ් යූසුෆ් අන්වර් යන පුද්ගලයන් ප්‍රදේශයෙන් පලා ගොස් සිටි බවත් සාක්ෂිකරු සඳහන් කළා. තමන් සේවයට වාර්තා කරන විටත් මඩකල්පුව මහේස්ත්‍රාත් අධිකරණයේ මේ සම්බන්ධයෙන් නඩුවක් පැවැතියත් ප්‍රදේශයෙන් පලා ගොස් සිටි සහරන් ඇතුළු පිරිස අත්අඩංගුවට ගැනීමට නොහැකි වූ බවද සාක්ෂිකරු පැවසුවා.
එහිදී ජනාධිපති කොමිසම විමසුවේ සැකකරුවන් අත්අඩංගුවට ගැනීම සඳහා විවෘත වරෙන්තුවක් ලබා නොගත්තේ මන්ද යන්නයි. සිද්ධිය සම්බන්ධයෙන් රස පරීක්ෂක වාර්තාව ලැබී නොතිබූ නිසා ප්‍රහාරය සිදුවන තෙක්ම වරෙන්තු ලබා ගැනීමට නොහැකි බව ඊට පිළිතුරු දෙමින් සාක්ෂිකරු ප්‍රකාශ කළා. අනතුරුව කොමිසම විමසුවේ සම්බන්ධයෙන් රජයේ රස පරීක්ෂක දෙපාර්තමේන්තුව දැනුවත් කළේ ද යන්න පිළිබඳවයි. ඒ පිළිබඳ මතකයක් Tamanට නැති බව සාක්ෂිකරු සඳහන් කළා. කෙසේ වෙතත් අධිකරණ වාර්තා පිරික්සූ ජනාධිපති කොමිසම එහිදී පැවසුවේ අදාළ සිද්ධිය සම්බන්ධයෙන් වූ රස පරීක්ෂක වාර්තාව 2018 වසරේ ජනවාරි මාස 30 වෙනිදා මඩකලපුව මහේස්ත්‍රාත් අධිකරණය වෙත නිකුත් වී තිබූ බව සාක්ෂිකරු නොදැන සිටියේ ද යන්නයි. තමන් ඒ ගැන නොදන්නා බව පැවසූ කාත්තාන්කුඩි හිටපු පොලිස් ස්ථානාධිපතිවරයා සඳහන් කළේ එයින් වරෙන්තු ලබා ගැනීමක් සිදු නොකළ බවයි. ජනාධිපති කොමිසම එහිදී පෙන්වා දුන්නේ සාක්ෂිකරු පවසන අන්දමින් රස පරීක්ෂක වාර්තාව ලැබෙන තෙක් නොසිට සහරාන් ඇතුළු පිරිස අත්අඩංගුවට ගැනීම සඳහා අවශ්‍ය තරම් කරුණු අධිකරණයට ඉදිරිපත් කර තිබූ වාර්තාවේ අන්තර්ගත වූ බවයි. ඒ අනුව මාරක ආයුධ ඇතිව නීති විරෝධී රැස්වීමකට සහභාගී වීම, මාරක ආයුධ ඇතිව කැරලි ගැසීම, කැරලි ගැසීමේ අවස්ථාව මැඩ පැවැත්වීමේදී රජීන් නිලධාරියෙකුට බාධා කිරීම, ස්වේච්ඡාවෙන්ම තුවාල සිදු කිරීම, අනුතුරුදායක ආයුධ හා උපක්‍රම භාවිත කරමින් තුවාල කිරීම යන වරෙන්තුවක් නොමැතිව අත්අඩංගුවට ගත හැකි වැරදි එලෙස බීවාර්තාවේ අන්තර්ගත බව නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටින අතිරේක සොලිසිටර් ජෙනරාල්වරිය කොමිසමට අවධාරණය කළා. එහිදී කොමිසම විමසුවේ මෙම කරුණු කෙරෙහි අවධානය යොමු නොවුණේ නම් අවම වශයෙන් සැකකරුවන් පලා ගොස් සිටියදී සහරාන් හෂීම්ගේ පියා හෝ පවුලේ අයගෙන් ඔවුන් පිළිබඳ ප්‍රකාශ සටහන් කරගත්තේද යන්නයි. සාක්ෂිකරු එහිදී නැත ලෙස පිළිතුරු ලබා දුන්නා. එහිදී කොමිසම විමසා සිටියේ 2018 වසරේදී සහරාන් ඇතුළු පිරිස වරෙන්තු රහිතව අත්අඩංගුවට ගැනීමට සාක්ෂි ඇති බව දැන් ඔබ පිළිගන්නේද යන්නයි. කාත්තාන්කුඩි හිටපු පොලිස් ස්ථානාධිපතිවරයා එය පිළිගත්තා. එසේනම් මීට පෙර කොමිසම හමුවේ සාක්ෂි නොමැති බවට ප්‍රකාශයක් කළේ මන්දයි කොමිසම ප්‍රශ්න කළා. සාක්ෂිකරු පැවසුවේ තමා කළ ප්‍රකාශය වැරදි බවයි. මඩකලපුව මහේස්ත්‍රාත් අධිකරණයේ පැවති මෙම නඩුව සම්බන්ධයෙන් උනන්දුවක් නොදැක්වුවේ දැයි කොමිසම සාක්ෂිකරුගෙන් විමසුවා. ඇතැම් ප්‍රතිපාදන ක්‍රියාත්මක නොකළ බව සාක්ෂිකරු එහිදී පිළිගත්තා. ඔබ ඔබේ රාජකාරිය හරියාකාරයෙන් ඉෂ්ට කර නැති බව පිළිගන්නේ දැයි කොමිසම යළිත් විමසුවා. එහිදී සාක්ෂිකරු කිසිදු ප්‍රතිචාරයක් නොදක්වා නිහඬව සිටියා. ඔබ විසින් සාක්ෂි තිබෙදී සහරාන් හෂීම් ඇතුළු පිරිස අත්අඩංගුවට ගත්තේ නම් පසුගිය වසරේ පාස්කු ඉරිදින අහිංසක ජීවිත රැසකට සිදු වූ හානිය වළකා ගැනීමට හැකිව තිබූ බව Tamanට වැටහෙන්නේ දැයි කොමිසම මෙහිදී විමසුවා. ඊට පිළිතුරු දුන් සාක්ෂිකරු පැවසුවේ අධිකරණය ඔස්සේ ගත හැකි පියවර Taman ගත් බවයි. සහරාන් හෂීම්ගේ සහෝදරයෙකු රිල්වාන් හෂීම් රැඳී සිටි ඔල්ලිකුළුමෙහි ඉඩමකින් පාසුකු ප්‍රහාරයෙන් පසු යම් කිසිවක් සොයා ගැනීමට හැකි වූදැයි කොමිසම විමසුවා. එම ඉඩමේ වළදමා තිබූ චීනයෙන් ගෙන්වන ලද සහ මෙරට නිෂ්පාදිත කඩු තොගයක් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මගින් සොයාගත් අතර එම කඩු පාසුකු ප්‍රහාරයෙන් පසු දිවිනේ විවිධ ප්‍රදේශවලින් හා පලිවලින් හමු කඩු හා සැසඳීමේදී සමාන බවද සාක්ෂිකරු කොමිසමට අනාවරණ කළා. දවසේ පුවත ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ජන්මදිනය අදයි. අදට යෙදෙන සිය ජන්මදිනය නිමිත්තෙන් ජනාධිපතිතුමන් අද පෙරවරුවේ රුවන්වැලි මහසෑය අභියස ආගමික වතාවත්වලට එක් වුණා. මේ අතර ඊයේ පස්වරුවේ ජනාධිපතිතුමා අනුරාධපුර ප්‍රදේශයේ තවත් විහාරස්ථාන කිහිපයකට ගොස් ආගමික වතාවත් සිදු කළා. ඊයේ පස්වරුවේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පූර්වාරාම මහා විහාරයේ ආගමික වතාවත්වලට එක් වුණා. විහාරාධිපති උතුරුමැද පළාත් සංඝනායක පොතානේ ධම්මානන්ද නායක හිමිපාණන් වහන්සේ බැහැතුණු ජනාධිපතිවරයා උන්වහන්සේගෙන් ආශිර්වාද ලබා ගත්තා. භගවතු වරහතෝ සම්මා සම්බුද්ධ චරණ සම්පන්නෝ සුගතෝ ලෝකවන්නෝ භගවතෝ සාග සම්මන් සංඝාජ්ජ වික්ඛවෝ. ඉන් අනතුරුව ජනාධිපතිවරයා කුට්ටම්පොකුණ විහාරස්ථානයේ වැඳ පුදාගත් අතර විහාරාධිපති ඉහළගම පවරකීර්ති හිමිපාණන් වහන්සේගෙන් ආශිර්වාද ලබා ගත්තේ මේ ආකාරයෙන්. අද පෙරළුවේ ජනාධිපතිවරයා රුවන්වැලි මහසෑය පරිශ්‍රයට පැමිණි අදට යෙදෙන සිය ජන්මදිනය වෙනුවෙන් ආගමික වතාවත්වල නිරත වීමටයි. එහිදී ජනාධිපතිවරයා රුවන්වැලි මහසෑය අභියස කිරියහර පූජාවකටත් එක් වුණා. එම අවස්ථාවට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ, අමාත්‍ය චමල් රාජපක්ෂ ඇතුළු පිරිසක් එක්ව සිටියා. මැතිවරණ කොමිසම මෙවර ක්‍රියාත්මක කර ඇති ඇතැම් නීති සහ නව අපේක්ෂකින් ගැටලු රැසකට මුහුණ පා ඇති බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ඊයේ පස්වරුවේ කුරුණෑගල පැවති ජනහමුවකට එක් වෙමින් අග්‍රාමාත්‍යවරයා මේ බව සඳහන් කළා.
අධිවේගී මාර්ගය මේ ජුලයි මාසෙ වෙනකොට ඉවර කරන්නයි තිබුණේ. නමුත් ඒක අද එහෙම වෙලා නැහැ. ඒ නිසා අපි නොවැම්බර් මාසෙ වෙනකොට මේක ඉවර කරන්න කටයුතු කරන්න ඉතින් කුරුණෑගල දඹුල්ල කොටස ඊළඟට ආරම්භ කරන්න අපි බලාපොරොත්තු වෙනවා. පසුගිය අවුරුදු 5ක් තිබුණා ජනාධිපතිවරයා එක දේශපාලන පක්ෂයක, අගමැතිවරයා තවත් දේශපාලන පක්ෂයක. අගමැතිවරයා යෝජනාවක් ගෙනාවම ජනාධිපති විරුද්ධ වෙනවා, ජනාධිපති යෝජනාවක් ගෙනාවම අගමැති විරුද්ධ වෙනවා. අන්තිමට ඒකේ බැටකෑල්ල කවුද? රටේ ජනතාව. ජනාධිපතිවරයා සහ පාර්ලිමේන්තුව අතර තියෙන සම්බන්ධතාවය හරියාකාර වුණොත් ඇති වෙන්නේ ගැටුමක්. මේ මැතිවරණය තියන්න අද නීති රාශියක් මේ මැතිවරණ නීති අනුව දැන් කාර්යාලයක්වත් දාන්න බෑ. කාර්යාලය දාන්න නැහැ පින්තූර ගහන්න බෑ. මමවත් ගහන්න බෑ. ලකුණ ගහන්නත් බෑ. නමුත් මේක පොතේ තියෙනවා. හැමදාම මැතිවරණ කොමිසම කාර්යාලය තමන්ගේ පින්තූරේ නම්බරේ ගහන්න අවසර දුන්නා. ඒක කළ යුතු කාර්යයක් නැත්නම් අලුත් අපේක්ෂකයා පිළිබඳව රට හඳුනා ගන්න පුළුවන් කමක් ඇති වෙන්නේ නැහැ. නමුත් මේ පාරේ ඒක කරන්න දුන්නේ නැහැ. නීතිය අකුරටම පටන් ගත්තා. හැබැයි ලස්සන වැඩේ සමහර ප්‍රේක්ෂකයෝ ඒ අයගේ නම්බර සොයාගෙන යාලා පෝස්ටර් එළෙව්ව පහුගිය කාලේ විපක්ෂී උදවිය දැන්වීම. මේ තත්ත්වය නිසා අලුතෙන් එන අපේක්ෂකයන්ට විශාල ප්‍රශ්නයක්. රටේ ප්‍රශ්න අවබෝධ කරගෙන ඒවාට නැවුම් විසඳුම් ලබා දෙමින් රට ගොඩනැගීමේ හැකියාව තමන් සතු බව සමගි ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ මහතා මේ බව පැවසුවේ දෙහිවල ප්‍රදේශයේ පැවති ජනහමුවකට සහභාගී වෙමින්. කොරෝනාවෙන් විපතටපත් වුණු රටවල් විශාල මුදල් ප්‍රමාණයක් ආර්ථිකයට පොම්ප කරනවා. සෙසු රටවල් ආර්ථිකයට මුදල් පොම්ප කරනකොට අපේ රටේ සිදුවන්නේ මූදුවේලි ව්‍යාපෘති සඳහා ලක්ෂ 8900ක් වැය කිරීම. ක්‍රිකට් ක්‍රීඩාංගන සඳහා ඩොලර් ලක්ෂ 400ක් වැය කිරීම. තව ඉස්සරහට කරන්න පුළුවන් අධිවේගී මාර්ග සඳහා මේ මොහොතේ ගිනිපොලි ණය ගිවිසුම් අත්සන් කිරීම. මේ රටම යන්නේ වැරදි දිශාවක. අපිට මේ ප්‍රශ්නයට මුහුණ දෙන්නට හැකියාව තිබෙනවා. මේ ප්‍රශ්නය අවබෝධ කරගෙන නැවුම් විසඳුම් හරහා රට ගොඩනගන්නට අපිට පුළුවන්කම තිබෙනවා. පස්වෙනිකට ඔබතුමන්ලගේ පිහිටෙන් රටක් දිනනවා. අලුත් ආණ්ඩුවක් පටලවා මම වගකීමෙන් කියනවා අනිවාර්යෙන්ම සිරිකොත වගකීමක් අපි බාර ගන්නවා කියන එක සතුටින් ප්‍රකාශ කරනවා. සජිත් ප්‍රේමදාස යනු දේශපාලන දැක්මක් හෝ වැඩපිළිවෙලක් නොමැති පුද්ගලෙක් බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් යාපාබේවර්ධන මහතා පවසනවා. අද පෙරවරුවේ කොළඹදී පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක් වෙමින් ඔහු මේ බව සඳහන් කළා. එක්සත් ජාතික පක්ෂයේ නායකත්වයේ පිළිබඳ කුලල්කා ගැනීමක් තමයි ඉතිහාසයේ පුරාම තිබුණේ. රනිල් වික්‍රමසිංහ මහතාගේ ඉතිහාසය අරගෙන බැලුවොත් ඔහු අගමැති වෙච්ච හැම අවස්ථාවකදීම අවුරුදු 2යි නැත්නම් 3යි නැත්නම් අවුරුද්දයි. එතකොට සජිත් ප්‍රේමදාස මහතා රැස්වීම 140ක් තියලා 14 ලක්ෂයකින් පරාදයි ජනාධිපති මැතිවරණ. ඊට පස්සේ ඔහු දිනෙන් දින කරන ප්‍රකාශත් අනුව දැක්මක් තියෙන දර්ශනයක් තියෙන නායකයෙක් කියලා කොයිම අවස්ථාවකවත් පොඩි ළමෙක්වත් පිළිගන්නේ නැහැ. එතකොට මේ දර්ශනයක් වැඩපිළිවෙලක් නැති නායකයෙක් එක්ක අගමැතිකමක් කරන්නේ කොහොමද? මේ පොඩි එක්කෙනෙක් වගේ කතා කරන සමහරවිට හරි කනගාටුදායකයි. රටේ තියෙන ජාතික ප්‍රශ්න තියෙද්දී ඔහු රුපියල් 5000 20000 කරන්න කතා කරනවා. ඊට පස්සේ දැන් අර මේ ඊයේ පෙරේදකුව රැස්වීම 1500ක් එක තරගයක් තියෙනවා එන්න කියලා. ඒ වගේ බොළඳ නායකයොත් එක්ක අගමැතිකම් කරන්න බෑ අපිට. ශ්‍රී ලංකා නිදහස් පොදු ජන පෙරමුණ අද සියලු පක්ෂ එක්කහු කරගෙන අන්තවාදී දේශපාලන බලවේග ඇරි අනිත් සියලුම දේශපාලන පක්ෂ එක්කාසු කරගෙන අද මේ මැතිවරණ ව්‍යාපාරයට එක්කාසු වෙලා තියෙනවා. අපිට අවශ්‍යයි අද 3-2 බලය. රටට හොඳ නායකත්වයක් තියෙනවා. අද ජනාධිපතිතුමාගේ උපන්දිනය. ඒ නිසා එතුමාගේ උපන්දිනේදී මම මේ ආරාධනාව කරන්නේ සියලුම බලවේග වලට එක්කාසු වෙන්න කියලා. සෞඛ්‍ය නිර්දේශ යටතේ 2020 පාර්ලිමේන්තු මැතිවරණයේ පැවැත්වීමට සුදුසුම ආකාරය පිළිබඳ තීරණයක් ගැනීම සඳහා ආදර්ශ ඡන්ද විමසීම් කිහිපයක් අදත් පැවැත්වුණා. සෞඛ්‍ය නිර්දේශවලට අනුව මැතිවරණය පැවැත්වීම සම්බන්ධයෙන් අධ්‍යයනය කිරීම සඳහා ආදර්ශ මැතිවරණයන් පැවැත්වුණේ අදාළ දිස්ත්‍රික්ක භාරව කටයුතු කරන නියෝජ්‍ය සහකාර මැතිවරණ කොමසාරිස්වරුන්, දිස්ත්‍රික් මැතිවරණ කොමිෂන් සභා කාර්යාලවල නිලධාරීන් සහ දිස්ත්‍රික් තේරීම් භාර නිලධාරීවරුන්ගේ සහභාගීත්වයෙන් පසුගිය සති අන්තයේද දෙවෙනි විවිධ ප්‍රදේශවල පෙරහුරු මැතිවරණ සංවිධානය කර තිබුණු අතර අද කොළඹ දිස්ත්‍රික්කයට අදාළව මෙම පෙරහුරු ඡන්ද විමසීම පැවැත්වුණේ ඊට සමගාමීවයි. මට්ටක්කුලිය පොලිස් ස්ථානය ආසන්නයේදී පැවති මෙම පෙරහුරු මැතිවරණයට මට්ටක්කුලිය සම්මන්ත්‍රණපුර ග්‍රාම සේවා වසමේ 500 දෙනෙකු සහභාගී කරගෙන තිබෙනවා.
එමෙන්ම තවත් පෙරහුරු ඡන්ද විමසීමක් අද පස්වරුවේ දෙමටගොඩ සාමවිහාරයේදී පැවැත්වීමට නියමිතයි. මේ අතර අගෝස්තු 5 වෙනිදා පැවැත්වීමට නියමිත මහමැතිවරණයට අදාළ ඉදිරි කටයුතු පිළිබඳ සාකච්ඡා කිරීම සඳහා තවත් සාකච්ඡාවක් අද පස්වරුවේ මැතිවරණ කොමිෂන් සභාවේදී පැවැත්වීමට නියමිතයි. ඒ මැතිවරණ කොමිෂන් සභාවේ නිලධාරීන් සහ දිස්ත්‍රික් තේරීම්බාර නිලධාරීන් මෙන්ම සහකාර මැතිවරණ කොමසාරිස්වරුන් පිරිසක් අතරයි. ශාසන චිරස්ථිතිය පිණිස ධර්ම විනය ආරක්ෂා වන පරිදි භික්ෂුන් වහන්සේ කටයුතු කළ යුතු බවට ත්‍රිනිකායික මහානාහිමිවරුන් අවධාරණය කරනවා. නිවේදනයක් නිකුත් කරමින් උන්වහන්සේ පෙන්වා දෙන්නේ ලෝකවාසී බෞද්ධයින්ගෙන් හිමිවන ගෞරවය වර්තමාන භික්ෂුන් විසින් ආරක්ෂා කර ගැනීම පරම යුතුයකමක් බවයි. ඇතැම් භික්ෂුන් වහන්සේ භික්ෂුත්වයට නොගැලපෙන අන්දමින් අගෝචර කටයුතුවල යෙදෙන බවට ජනමාධ්‍ය තුලින් දැනගන්නට ලැබුණු බව ත්‍රිනිකායික මහානාහිමිවරුන් පෙන්වා දෙනවා. ඒ අනුව රට තුළ පවත්නා ආපදා තත්ත්වය හමුවේ බුදුරජාණන් වහන්සේ භික්ෂුත්වයට නුසුදුසුයයි අනුදැන වදාළ එකී ක්‍රියාවලින් භික්ෂුන් වහන්සේ වැළකී සිටීම වඩාත් උචිත බව ත්‍රිනිකායික මහානාහිමිවරුන් නිකුත් කළ නිවේදනයේ දැක්වෙනවා. මහානාහිමිවරුන් වැඩිදුරටත් අවධාරණය කරන්නේ භික්ෂුව සෑම විටම කළ යුත්තේ ස්වකීය දායක කාරකාදීන්ගේ සුබසාධනය සහ සමාජ සංරක්ෂණය සැලසීමෙහිලා ඔවුනට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කිරීම බවයි. මතින්තොර ගිහි සමාජයක් බිහි කිරීමෙහිලා භික්ෂුන් වහන්සේ ස්වකීය දායක කාරකාදීන්ට මත්පැන් සහ මද්ද්‍රව්‍ය භාවිතයෙන් වැළකී සිටීමට මාර්ගෝපදේශනය ලබා දිය යුතු බව උන්වහන්සේ පෙන්වා දෙනවා. වැලිසර නාවික හමුදා කඳවුර ලබන සතියේ අධියරෙන් අධියර විවෘත කරන බව නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශක ලුතිනන්ට් කමාන්ඩර් ඉස්රු සූර්යබණ්ඩාර මහතා පවසනවා. COVID-19 ආසාදනය වී මේ වන විට සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් ඇති පිරිස 771ක්. COVID-19 ආසාදනය වී ප්‍රතිකාර ලැබූ නාවික හමුදා සමාජිකයන් 15 දෙනෙකු සුවය ලබා ඊයේ රෝහල් වලින් පිටව යාමත් සමග සුවය ලැබූ සමස්ත නාවික හමුදා සමාජිකයන් සංඛ්‍යාව 771 දක්වා හෙළ ගියා. නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශක ලුතිනන්ට් කමාන්ඩර් ඉසුරු සූර්යබණ්ඩාර මහතා පැවසුවේ ලබන සතියේ සිට වැලිසර නාවික හමුදා කඳවුර අධියරෙන් අධියර විවෘත කිරීමට පියවර ගන්නා බවයි. මේ අතර ඊයේ දිනේදී තවත් COVID-19 ආසාදිතයන් 30 දෙනෙකු වාර්තා වීමත් සමග මෙරට සමස්ත COVID-19 ආසාදිතයන් සංඛ්‍යාව 1950 දක්වා ඉහළ ගියා. ඊයේ දිනේදී පුද්ගලයන් 25 දෙනෙකු සුවය ලබා රෝහල් වලින් පිටව යාමත් සමග මෙරට සුවය ලැබූ සමස්ත COVID-19 ආසාදිතයන් සංඛ්‍යාව 1446ක්. මේ අතර COVID-19 ගෝලීය වසංගතය හේතුවෙන් ඉන්දියාවේ සිරවී සිටි තවත් ශ්‍රී ලාංකිකයන් 194 දෙනෙකු ශ්‍රී ලංකන් ගුවන් සේවයට අයත් විශේෂ යානා දෙකකින් අද පෙරවරුවේ මෙරටට පැමිණියා. මේ අතර එංගලන්තයේ සිටි තවත් ශ්‍රී ලාංකිකයන් 60 දෙනෙකුද අද පෙරවරුවේ ශ්‍රී ලංකන් ගුවන් සමාගමට අයත් විශේෂ යානයකින් කටුනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළ වෙත පැමිණියා. ඔවුන් එම ගුවන්තොටුපළ පරිශ්‍රයේදීම PCR පරීක්ෂණවලට යොමු කෙරුණා. මේ අතර කොළඹ විශ්වවිද්‍යාලයේ භෞතික විද්‍යා අංශයේ තාරකා විද්‍යා අභ්‍යවකාශ ඒකකය COVID-19 ආසාදිතයන් හඳුනා ගැනීමේ ජංගම දුරකථන යෙදුමක් නිපදවා තිබෙනවා. කොළඹ විශ්වවිද්‍යාලයේ මහාචාර්ය චන්දන ජයරත්න මහතා පැවසුවේ COVID-19 ආසාදිතයෙකු ළඟ සිටින විට අදාළ යෙදුම මගින් නාදයක් නිකුත් වන බවයි. විශේෂත්වය තියෙන්නේ මේකේ මොබයිල් නම්බර එක හරහා කෙනෙක් ගියතෙන් හොයන්න බෑ. මේක අපි රැන්ඩම් නම්බර එකක් ජෙනරේට් කරලා ඒකින් තමයි හොයන්නේ පුද්ගලිකත්වයට හානි නොවන ආකාරයට හදලා තියෙන්නේ. හැදිච්ච අය අපි රතු පාටින් දානවා. හැදිලා සනීප වෙච්ච අය පහ පාටින්, ඊළඟට ක්වොරන්ටයින් කරන දුඹුරු පාටින්, ක්වොරන්ටයින් කරලා අවසන් වෙච්ච කොළ පාටින්. මේ වගේ කට්ටිය කලින් කියපු පාට පහ සම්බන්ධ කෙනෙක් මීටර් 10ක් කිට්ටු වුණොත් එලාමයක් වදින්න පටන් ගන්නවා ෆෝන් එකේ. බ්ලූටූත් තාක්ෂණي හදලා තියෙන්නේ. දැන් මේක දාගත්ත ඕන කෙනෙකුට කිසිම බයක් නැතුව එදිනෙදා රාජකාරී කරන්න පුළුවන්. COVID-19 වෛරසය ආසාදනය වූ පුද්ගලයන් 14516ක් ගත පැය 24 තුළ අසල්වැසි ඉන්දියාවෙන් වාර්තා වුණා. ඒ දකුණු ආසියානු කලාපයේ දිනක් තුළ මෙතෙක් වාර්තා වූ වැඩිම COVID-19 ආසාදිතයින් සංඛ්‍යාව වනවා. මෙවන විට ලෝපුරා වාර්තා වන සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 187කට අධිකයි. COVID-19 ආසාදනය වූ පුද්ගලයන් 1,81,500ක් ගෙවුණු දිනය තුළදී වාර්තා වුණා. ඒ මෙතෙක් දිනක් තුළ වාර්තා වූ වැඩිම ගෝලීය ආසාදිතයින් සංඛ්‍යාවයි. නව පුද්ගල මරණ 5066ක්ද ඊයේ වාර්තා වීමත් සමග සිදු ඇති සමස්ත පුද්ගල මරණ සංඛ්‍යාව 4,62,700ක් දක්වා ඉහළ ගියා. දකුණු ඇමරිකාවේ විශාලතම රාජ්‍ය වන බ්‍රසීලෙන් නව ආසාදිතයින් 55,000කට අධික සංඛ්‍යාවක් ඊයේ හඳුනා ගැනීමත් සමග එරට සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව මිලියනයේ සීමාව ඉක්මවා ගියා. ඒ අනුව ආසාදිතයින් ලක්ෂ 10කට අධික සංඛ්‍යාව වාර්තා වන ලොව දෙවෙනි රාජ්‍ය බවට බ්‍රසීලය පත් වුණා. ගෙවුණු දිනය තුළදී වාර්තා වූ ලොව වැඩිම දෛනික මරණ සංඛ්‍යාවද බ්‍රසීලෙන් වාර්තා වූයේ 1221ක් ලෙසින්.
දකුණු ආසියානු කලාපයෙන් මෙතෙක් වාර්තා වූ වැඩිම දෛනික ආසාදිතයින් සංඛ්‍යාවද ඊයේ අසල්වැසි ඉන්දියාවෙන් වාර්තා වුණා. එම සංඛ්‍යාව 14721ක්. මේ වන විට ඉන්දියාවෙන් වාර්තා වන සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 3,95,812ක් වන අතර නව පුද්ගල මරණ 366ක් වාර්තා වීමත් සමග සමස්ත පුද්ගල මරණ සංඛ්‍යාව 12970ක් දක්වා ඉහළ ගියා. ලෝක සෞඛ්‍ය සංවිධානයේ නිවේදනය කරන්නේ ලොව රටවල් COVID-19 වෛරසයෙන් නව භයානක අවධියකට මුහුණ දීමට සිදුවනු ඇති බවයි. More than 150,000 new cases of COVID-19 were reported to WHO yesterday, the most in a single day so far. The world is in a new and dangerous phase. මේ අතර මීට පෙර COVID-19 වෛරස ව්‍යාප්තියේ කේන්ද්‍රස්ථානයක් බවට පත්ව තිබූ ඉතාලියේ රෝම අගනුවරින් නව ආසාදිතයින් 109 දෙනෙකු හඳුනාගෙන ඇති බව රෝම් ටුඩේ ප්‍රවෘත්ති සේවය වාර්තා කරනවා. ඒ අනුව ඉතාලියටද COVID-19 වෛරසයේ දෙවන රැල්ලක බලපෑමකට මුහුණ දීමට සිදුවන ඇති බවටයි විශේෂඥයින් අනුතුරු අඟවන්නේ. වෛරසයේ දෙවන රැල්ලක බලපෑමකට මුහුණ දී සිටින චීනයෙන් ඊයේ හඳුනාගත් නව ආසාදිතයින් සංඛ්‍යාව 27ක්. තවමත් ලොව COVID-19 ආසාදිතයින් සහ පුද්ගල මරණ වාර්තා වීම අතින් ඉදිරියෙන් පසුවන්නේ ඇමරික එක්සත් ජනපදය වන අතර ඊයේ දිනේදී එරටින් නව ආසාදිතයින් 33539ක් සහ පුද්ගල මරණ 719ක් වාර්තා වුණා. ඒ අනුව ඇමරිකාවෙන් වාර්තා වන සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 22,කට අධිකයි. ඉන්දියාවේ පංජාබ්හි පොලිස් නිලධාරීන් නැවත ගම්බිම් බලා යාමට නොහැකිව සිරවී සිටින ශ්‍රමිකයින්ට ආහාර පාන සකසා ඔවුන්ට ලබා දීමට ක්‍රියා කරන අයුරුයි. බේරුවල බෝට්ටු අනතුර. බේරුවල ධීවර වරායෙන් මොහොත ගිය බහුදින ධීවර යාත්‍රාවක් පෙරළිය ගොස් තිබෙනවා. අනතුර සිදුවන අවස්ථාවේ එහි ධීවරින් 5 දෙනෙකු සිට ඇති අතර ඔවුන් බේරා ගැනීමට කටයුතු කෙරුණා. ධීවරින් 5 දෙනෙකු සමග මෙම බහුදින යාත්‍රාව මොහොත ගොස් ඇත්තේ දින දෙකකට පෙරයි. බේරුවල වරාය සිට කිලෝමීටර් 4ක් පමණ දුරකදී යාත්‍රාව කාර්මික දෝෂයකට ලක් පැති අතර ඒ පිළිබඳ ධීවරින් යාත්‍රා හිමිකරු දැනුම් දී තිබෙනවා. පසුව යාත්‍රාව ගොඩට ගෙනීම සඳහා අවශ්‍ය සහාය ලබා දීමට කුඩා බෝට්ටුවක් එවෙත යැවීමට පියවර ගත්තා. අඩරේ කැල්ල ගිහිල්ලා බිල් එක වැඩ කරේම නැහැ. ගොඩට අමතලා ගිහුවා මේ තමයි බිල් එක කැපෙන්නේ නැහැ. ඒගොල්ලන්ට කිව්වට පස්සේ ඒගොල්ලෝ කොහොම හරි පොඩි බෝට්ටුවෙන් ඇවිල්ලා අඩරේගේ බිල් කැල්ලක් අරන් ආවා. අරන් ඇවිල්ලා ඒක හයි කරා ඒක සෙට් වුණේ නැහැ හරියට. බිල් එක පැත්තකට තමයි කරගෙන අනිත් පැත්ත කරගෙන්නෙම නැහැ. ඊට පස්සේ කොහොම හරි ඔල්ලෙට ගෝල් කරලා කිව්වා මේමයි සුක්කාරම් පොල්ලක් තියෙනවා නම් ඒක අරන් එන්න. නැත්තම් අපි ලයිට් හවුස් එකට ගොඩ ගන්නවා. ගොඩ ගැවුවට පස්සේ අපිට මැරෙන්න වෙන්නේ කියලා. අවශ්‍ය සහාය ලබා දීමෙන් පසු යාත්‍රාව දිහිවරින්ද සමග වරාය වෙත රැගෙනමින් සිටියදී රළ පහරකට හසුව ගල්පරෙක් ගැටි පෙරළී ගොස් මෙලෙස අනතුරට ලක් වුණා. ඉන්සරේ අපි ආවා. මේ වෙනකොට කඩමත්තට පොයින්ට් 200ක් 300ක් වගේ දීද්දි එකපාරටම රටරේගේ මුද්ද ගැලවිලා ගියා. මුද්ද ගැලවිලා ගියා යකඩ පොල්ල පැන්න ගමන් කරගන්න දෙයක් නැහැ අපිට කිසිම දෙයක්. මේ කඩමත්තත් සැරයි. ගාපු ගමන් මාරියා පාර බෝට්ටු ඇවිල්ලා එකපාරට ගලටම යවුව ඩෝන් ගාලා. ගාපු ගමන් සමන්නයයි මායි තව එක්කෙනෙකුයි තුන්දෙනාම දියේ පැනලා එයිම බේරුණා. ඊටේ ආයතනයේ මුදල් තැන්පත් කළ සියලු තැන්පත්කරුවන් හට සාධාරණයක් ඉටු නොවන්නේ නම් අඛණ්ඩ උපවාසයක නිරත වීමට සූදානම් බව ඊටේ තැන්පත්කරුවන් සුරැකීමේ සංවිධානය පවසනවා. ඔවුන් මේ බව සඳහන් කළේ අද පෙරවරුවේ ප්‍රවෘත්ති සාකච්ඡාවක් ඇඳවමින්. මේ එදිරිසිංහ ආයතනයේ 1967 ලියාපදිංචි කරපු දා ඉඳන් කොරමගඩි තමයි කරලා තියෙන්නේ. මේ එදිරිසිංහ 4 දෙනා ගෑවිච්ච හැම සමාගමකදීම අහිංසක මිනිස්සුන්ගේ මුදල් එකතු කරලා තියෙන තැන්පතු වශයෙන්. එහෙම කරලා අවසානයේ මේව ඔක්කොම ටික මාට් වුණාට පස්සේ ඒ ටික ඔක්කොම එකතු කරලා බලපත්‍රයක් තිබිච්ච ආයතනයේ ඊටීఐ ෆිනෑන්ස් ආයතනය 2012 වර්ෂයේදී අර බලපත්‍රයක් නැතුව තැන්පතු ගත්තු සියලු මුදල් ටික ඊටීఐ ෆිනෑන්ස් යටතට ගේන්න. අවසානයේ ශ්‍රී ලංකා මහ බැංකුව ඒ යෝජනාවට එකඟ වෙලා අනුමැතිය දෙනවා. එතකොට ශ්‍රී ලංකා මහ බැංකුව කළා තියෙන්නේ මේ
බලපත්‍ර ලාභී සමාගම තුල තැන්පත් කරලා තියෙන තැන්පත්කරු ආරක්ෂා කිරීම නෙමෙයි. ඕන් කරලා තියෙන බලපත්‍රයක් නැතුව තැන්පත් කරපු අය එකතු කරලා ඒ අයගේ තැන්පත් මුදල් ආරක්ෂා කරන්න කියලා ගෙනල්ලා දාලා දෙන ඊටේ ෆිනෑන්ස් ගිණුම් වලට. ශ්‍රී ලංකා මහ බැංකුව කියන්නේ මේ රටේ හදවත වගේ ආයතනයක්. ඒතර මේ හදවතේ වගේ ඉන්න ආයතනයේ රාජ්‍ය නිලධාරීන් ලක්ෂ ගණන් පඩි අරගෙන මේ ආකාරයට නම් වැඩ කරන්නේ. අනිත් පැත්තෙන් ඒ අය මොකද කරන්නේ? මේ සමාගම් වලින් ගන්නව අල්ලස්. මේ සාක්ෂි මෙහෙවන දිහා බලපුවම බැලුමට අපිට පැහැදිලි වෙන එකම කරුණ තමයි මේ වගේ හිටපු නිලධාරීන් මේ සමාගම් වල සල්ලි වලට යට වෙලා තමයි තීරණ දීලා තින්නේ කියලා. මේ අහිංසක මිනිස්සුන්ට මෙවැනි අසාධාරණයක් වුණේ මේ ශ්‍රී ලංකා මහ බැංකුව ගත්ත වැරදි නියාමන තීන්දුව නිසා. ඒ වගේම මේ එදිරි සිංහල සහ මේ එදිරි සිංහ ආයතනයේ වැඩ කරපු ජ්‍යෙෂ්ඨ නිලධාරීන් ඔවුන් හැම දෙනාම ඉතාමත්ම සූක්ෂම ලෙස තමයි වසර ගණනාවක් තිස්සේ මේ ජාවාරම කරලා තියෙන්නේ. අපි මේ අවස්ථාවේදී ඉවසීමෙන් බලාගෙන සිටිනවා මේ ජනාධිපති කොමිසම හරහා මේ පරීක්ෂණ ඉතාමත් සර්ව සාධාරණ විදිහට ඉටු වෙලා මේ තැන්පත් කරන සාධාරණ වෙයි කියලා. එසේ නොවුනොත් මේ තැන්පත් කරෝ සියලු දෙනාම පාරට බහින්න සූදානම්ව ඉන්නවා කියන එකත් මම මේ අවස්ථාවේදී මතක් කරන්න ඕනේ. මාතර මිදිගම ග්‍රාමීය රෝහල වසර 15ක පමණ කාලයක සිට ගරා වැටෙමින් පැවතීම හේතුවෙන් ඒ අවට ගම්මාන කිහිපයක ජනතාව අසීරුතාවට පත්ව ඇති පුවතක් අපට වාර්තා වුණා. අද රතු මිනිත්තුවේ අවධානය ඒ පිළිබඳවයි. රතු මිනිත්තුව COVID-19 වසංගතයත් සමග ශ්‍රී ලංකාවේ සෞඛ්‍ය සේවාවට මෙරටින් පමණක් නොව පිට රටින්ද පැසසුම් ගලා ආ පසුබිමක් තුළ සෞඛ්‍ය බලධාරීන්ගේ අවධානයෙන් මිදුණු රෝහලක් පිළිබඳවද වාර්තා වනවා. මාතර මිදිගම ග්‍රාමීය රෝහලේ හදිස්සි ප්‍රතිකාර ඒකකයක් සහ නිවාසික පහසුකම් සඳහා ගොඩනැගිලි පවා ඉදිකර තිබුණද මේ වන විට එයින් නිසි ප්‍රයෝජන ගැනීමට නොහැකි තත්ත්වයක් උදා වී තිබෙනවා. ඒ කලක පටන් එම රෝහල ගරා වැටෙමින් පැවතීම හේතුවෙන් ගම්මුන් පෙන්වා දෙන්නේ විශාල මුදලක් වැය කර ඉදිකර ඇති මෙම රෝහල මේ වන විට ප්‍රයෝජනයට ගත නොහැකි තත්ත්වයට පත්ව ඇති බවයි. අද මේ තත්ත්වයට පත් වෙන මේ ගස් ඇවිල්ලා තියෙන්නේ මේ රෝහලේ ඖෂධ වර්ග තියපු මේ ගබඩාවක්. මේ හේතුවෙන් සිය රෝගී තත්ත්වයන්ට ප්‍රතිකාර ගැනීම සඳහා ගම්මාන කිහිපයක ජනතාවට කිලෝමීටර් ගණනක දුර පිහිටි රෝහල් වෙත යාමට සිදුව ඇත්තේ බලධාරීන්ගේ නොසැලකිලිමත්කම හේතුවෙන්. ඔවුන් ඉල්ලා සිටින්නේ මෙම රෝහල පෙර තිබූ පරිදි සකසා දෙන ලෙසයි. මේ රෝහල 2011-12 කාලවකවානුව තුලදී මේක හොඳම තත්ත්වයේ ETV එකක් බවට පත් කළ දෙන්නම් කියලා ලිඛිත හා වාචික පොරොන්දු දීලා තිබ්බ අපිට. ගොඩනැගිලි සංවර්ධනය කරාට පස්සේ ඒ අවශ්‍ය කරන අනිත් සියලු කාර්ය මණ්ඩල සපුරාගෙන එකෙන් එක සපුරාගෙන තියෙන අවස්ථාවක තමයි පැවති රජය අකර්මණ්‍ය වෙලා වෙනත් රජයක් පත් වුණා. නමුත් එදා ඉඳන් අද වෙනකම් දැනට ගම්වාසීන් පවසන ආකාරයට මේ රෝහලෙන් අනුප්‍රාප්තිකයන් රහිතව සියලු සේවකයන් මෙතනින් මුදාහරින තත්ත්වයක් තමයි පත් වෙලා තියෙන්නේ. රෝහල පරිහානියට පත් වෙන ප්‍රධාන හේතුව පරිපාලනයේ වැරැද්ද. ඉතාම දුරු කාලයකදී අපේ රෝහල කඩාගෙන යනවා පහලින් කන්ද කඩාගෙන ගිහිල්ලා ලොකු මුදලක් අවශ්‍ය වෙනවා ඒකට පැටිබම්මක් දාන්න ඒ ණය යාමත් ලොකුම ව්‍යසනයක් වෙනව ළඟදිම මේ මාතර දිස්ත්‍රික්කයේ මෙතෙන්ට නාපු දේශපාලඥයෙක් නෑ අමතිවරයෙක් නෑ ඡන්දේ කාලෙට බොරු පොරොන්දු දුන්නා බොරු පොරොන්දු දීලා මිනිස්සුන්ගේ ඡන්දය කඩාගෙන ගියා විතරයි හැබැයි ඊට පස්සේ මේ රෝහලට කිසිම සහයෝගයක් ලැබුණේ නෑ අපි සෞඛ්‍ය බලධාරීන්ගෙන් දේශපාලන බලධාරීන්ගෙන් අහනවා ඇයි මේ වගේ මෙවැනි කටයුතු කරන්න කියන එක මාතර මිදිකම ග්‍රාමීය රෝහල යලි යථා තත්ත්වයට පත්වන තෙක් රතු මිනිත්තුව අවධානයෙන් රතු මිනිත්තුව ඇඹිලිපිටිය වලව කලාපයේ පොහොර හිඟය සහ පොහොර මාෆියාව හේතුවෙන් තමන් දැඩි අසීරුතාවට පත්ව ඇති බව කෙසෙල් ගොවින් පෙන්වා දෙනවා. ඔවුන් පවසන්නේ මේ සම්බන්ධව කඩිනමින් රජයේ අවධානය යොමු විය යුතු බවයි. උඩවලව ජලාශයෙන් පෝෂණය වන ඇඹිලිපිටිය වලව කලාපයේ හෙක්ටයාර 4500ත් 5000ත් අතර බිම් ප්‍රදේශයක කෙසෙල් වගා කෙරෙනවා. ඒ කෙසෙල් වගාව සිය ජීවිකාව කරගත් 20000කට වැඩි ගොවීන් ප්‍රමාණයකගේ දායකත්වයෙන් COVID-19 වසංගතයත් සමග පසුගිය ඇඳරි නීති සමයේදීද මෙම ගොවීන් දැඩි දුෂ්කරතාවට ලක් වූයේ සියාස්වැන්න අලෙවි කර ගැනීමේ ක්‍රමවේදයන් සියල්ල ඇහිරී යාම නිසයි. එම කාලවකවානුවේදී කෙසෙල් අස්වැන්න කිලෝව රුපියල් 10ත් 12ත් අතර මුදලකට අලෙවි කිරීමට සිදු වූ බව ගොවීන් පෙන්වා දෙනවා. ඊට පිළියම් ලෙස රජයේ මැදිහත් වීමෙන් අදාළ කාල සීමාවේදී සාධාරණ මිලකට කෙසෙල් අස්වැන්න මිලදී ගැනීමේ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වුණා. කෙසේ වෙතත් මේ වන විට ඇඹිලිපිටිය වලව කලාපයේ ගොවීන් මුහුණ දී සිටින ප්‍රධාන ගැටලුව වන්නේ පොහොර හිඟයයි. කෙසෙල් හොඳ මිලක් තිබ්බා පහුගිය හොඳ මිලක් ඇත්තෙම නැහැ. පොහොර ගොඩක්ම හිඟා මේ දවස්වල. අපි දැන් මාස 3න් 3ට මාස 2කමාරක් පොහොර දාන. කෙහෙල් වලට පොහොර සානාදාට රජෙන් දෙන්නෙම නැහැ. කුඹුරු වලට තමයි පොහොර සානාදාට දෙන්නේ. ඒකෙන් තමයි අපි මෙච්චර කල් කරගෙන ගියේ. රජෙන් නිකුත් කරලා තියෙන නොමිලේ සානාදාර පොහොර ඒව නම් 10ට තියෙන පොහොර මිටිය 1500 පිටින් දෙනවා කඩවල. ඒත් පොලිමේ ඉන්න ඕන පොහොර ලොරියක් එනවයි කිව්ව දාසට රෑ ඉඳලා බලාගෙන ඉන්න ඕන පොහොර ලොරියට එනකම් පොහොර ගන්න අපිට. කෙසෙල් ගොවීන් පෙන්වා දෙන්නේ වී ගොවීන්ට රජයෙන් ලැබෙන සහනය.
තමන්ටද ලබා දීම කෙරෙහි රජයේ අවධානය යොමු විය යුතු බවයි. පොහොර නැහැ කියන ප්‍රශ්නය අද මහා විශාල විදියට මම හිතන්නේ වලව කලාපේ විතරක් නෙවෙයි විශාල ප්‍රදේශවල පැතිර යනවා. මේ ගොවියන්ට පොහොර ලබා දෙන්න රජයේ වැඩපිළිවෙලක් තිබුණා. යම් කිසි මිල අඩු කිරීමක් තුළ 1150ට රුපියල් 1000ට මේ පොහොර ලබා දීමේදී අද වෙන විට ව්‍යාපාරික මාෆියාවක් ක්‍රියාත්මක වෙනවා. මේ ව්‍යාපාරික මාෆියාව තුළ අද පොහොර ජනතාවට ලබා ගන්න වෙන්නේ 1500කට. කළු කඩකාරයන් තමයි මම හිතන්නේ මේක ලොකුම ගැටලු වෙලා තියෙන්නේ. ඒක පාලනය කළ යුතුමයි අහිංසක ගොවි ජනතාව නගා සිටවන්න. බලංගොඩ බෙලිකල රජමහා විහාරස්ථානයේ වසර 400කට වඩා ඉපැරණි බෙතසිතුවම් ප්‍රතිසංස්කරණය නොකිරීමෙන් විනාශ වෙමින් පවතිනවා. විහාරාධිපති හිමියන් පෙන්වා දෙන්නේ මේ පිළිබඳව පුරාවිද්‍යා දෙපාර්තමේන්තු නිලධාරීන් දැනුවත් කළත් මෙතෙක් කිසිදු පියවරක් ගෙන නොමැති බවයි. මෙරට රජවරුන් දෙදෙනෙකු රැඳී සිට ස්ථානයක් ලෙස මෙම බෙලිකල් පුරාණ රාජමහා විහාරස්ථානය සැලකෙනවා. වලගම්බා රජතුමා යුද්ධයෙන් පැරදී වසර 14කට පසු යුද්ධයෙන් ජයග්‍රහණය කර මෙම ස්ථානය අංග සම්පූර්ණ විහාරස්ථානයක් බවට පත් කරමින් භික්ෂුන් වහන්සේට පූජා කර තිබෙනවා. පසුව කාලයගේ ඇවෑමෙන් මෙම ස්ථානය විනාශ වෙමින් පවතින බව අවබෝධ කරගත් පළමු වන සීතාවක රාජසිංහ රජතුමා විසින් නැවත එය ප්‍රතිසංස්කරණය කර ඇති බව ඉතිහාස වාර්තාවල සඳහන්. මෙරට පුරාණ දායාදේ වටිනාකම රජවරුන් පවා දැන සිටියදී වත්මන් බලධාරීන්ගේ අවධානය ඒ වෙත යොමු නොවීම හේතුවෙන් වසර 400කටත් වඩා ඉපැරණි බිතුසිතුවම් මේ වන විට විනාශ මුඛයට යමින් පවතින්නේ මෙලෙසයි. විනාශ වෙමින් තිබෙන බිතුසිතුවම් ටික සංරක්ෂණය කරලා ඒවා සකස් කර ගැනීම සඳහා ඉල්ලීම් කළත් මේ වෙනතුරුත් ඉල්ලීම් වලට ප්‍රතිචාරයක් නම් ලැබුණේ නැහැ. මේවා අනාගත පරම්පරාව වෙනුවෙන් අප විසින් සකස් කරලා තැබිය යුතු දේවල් බවට පත් වෙනවා. නැත්නම් අනාගත පරම්පරාවට මේ වගේ ඉතිහාසයක් අපිට තිබුණා කියන එක දැනගන්නට ක්‍රමවේදයක් නැති වෙලා යනවා. මේවට රජේනුත් ඒ වගේම පුරාවිද්‍යා ආයතනත් සම්බන්ධ වෙලා කටයුතු කර යුතු වෙනවා. මේ ගම්මානවල ඉන්න මිනිසුන්ගේ ලැබෙන ආධාර මත තමයි මේවා මේ විදියට හරි ප්‍රතිසංස්කරණය කරගෙන පවත්වාගෙන යන්න ලබන්නේ. මෙහි තැන්පත් කර ඇති වසර 120ක් පමණ පැරණි සැතපෙන බුදු පිළිමය නිදන් හොරුන්ගේ ග්‍රහණයට දහසු වී ඇති බවත් සඳහන් කළ නායක හිමියන් ඉල්ලා සිටින්නේ මේ පිළිබඳ බලධාරීන්ගේ අවධානය කඩිනමින් යොමු විය යුතු බවයි. දරුවන් නැති කාන්තාවන් විහාරස්ථානයට ඇවිල්ලා බාරහාර වෙලා තද පූජාවල් පවත්වලා දරු පොකුණ කියලා එකක් තියෙනවා. මේක එහා පැත්තෙන් ගලෙන් සකස් වෙලා දරු පොකුණින් නොපෙනෙන තත්ත්වයකට පත් වෙලා තියෙනවා. පුරාවිද්‍යාව අපි මුලදී දැන් කියන කරත් වසර 15කට මත්තේ නිරන්තරයෙන්ම ඇවිල්ලා බලලා ගියා. එන්නත් කිසි ප්‍රයෝජනයක් වෙලා නැහැ මේ වෙනකන්. මේකත් නේ විනාශ වෙමින් පවතිනවා. වසරේ ලංකා සතොස්ස වෙත සහල් ආනයනය කිරීමේ සිද්ධියට අදාළව ප්‍රකාශයක් ලබා දීම සඳහා හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් බදියුදීන් අද පෙරවරුවේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණියා. පොලිසිය සඳහන් කළේ හිටපු මන්ත්‍රීවරයා තවමත් ප්‍රකාශ සටහන් කරගනිමින් පවතින බවයි. දැන් තවත් දේශීය පුවත් කිහිපයක් සමගින් රටවටා හිරු. පොලිස් විශේෂ කාර්ය බලකායට ලද තොරතුරක් මත සිදු කළ වැටලීමකදී සීදුව කිඳිගොඩ කලපුවේ පවත්වාගෙන ගිය මහා පරිමාණ නීති විරෝධී මත්පැන් නිෂ්පාදනය කරන ස්ථානයක් වටලා තිබෙනවා. එහිදී ගෝඩා ලීටර් 13090ක ප්‍රමාණයක් එම ස්ථානයේදීම විනාශ කළේ මෙලෙසින්. පොළොන්නරුව අඹන්ගඟ රක්ෂිතයේදී පෙරේදා රාත්‍රියේ හිසට වෙඩි වැදීමෙන් අවුරුදු 18ක් වයස ඇති වනාලියෙකු මිය ගොස් තිබෙනවා. හලාවත මාදම්පේ වලාහෙන ප්‍රදේශයේ රුපියල් මිලියන 80ක ඇස්තමේන්තුවකින් යුත් ඉදිකිරීම් ආරම්භ කරන ලද යොවුන් සේනාංකයේ වැඩකටයුතු අතරමඟ නතර කර දැමීම හේතුවෙන් එහි ගොඩනැගිලි මේ වන විට වල් බිහි වී ඇති ආකාරයයි මේ. බෙලියත් ප්‍රදේශයට මේ දිනවල පවතින දැඩි වියලි කාලගුණයත් සමග ගවයන් හට ආහාර නොමැතිවීමේ ගැටලුවක් මතුවීමෙන් මීකිරි කර්මාන්තයට දැඩි බලපෑමක් එල්ල වී තිබෙනවා. රත්නපුර පැල්මඩුල්ල ප්‍රධාන මාර්ගයේදී අධික වේගයෙන් ධාවනය වෙමින් තිබූ වෑන් රථයක් ඉදිරියෙන් ගමන් කළ බස් රථයක ගැටි දිප්පිටිගල ප්‍රදේශයේදී අනතුරකට ලක් වුණා. අනතුරෙන් වෑන් රථයේ සිටි අවුරුදු 3ක් වයස ඇති පිරිමි දරුවෙකු ජීවිතක්ෂයට පත් වුණා.
මොන ළමයා වැටිලා ඔළුව වැටිලා තියෙන ළමයා නැතිලා මේ අවුරුදු 3යි වාගේ 3 වාරක් ඇතිලා මෙයට නේද. පලාගල පහළගම ප්‍රදේශයේ මහවැලි එච් කලාපයේ ගොවීන් මෑකරල් කුඹුරු අක්කර 10කට ආසන්න ප්‍රමාණයක් වගා කර ඇතත් අස්වැන්න සඳහා නිසි මිලක් නොලැබීම හේතුවෙන් සිය අස්වැන්න ගිනි තැබීමට ගොවීන් මෙලෙස කටයුතු කළා. සුපිරි මෑකරල් මේවා. ඒ වුණාට කාලකට නෝපිය 100 200 අද රුපියල් 5කටත් දෙන්න බැරුව මේවා පහු ගියනවා. මීටියාගොඩ පොලිසිය විසින් ඝාතන සහ විවිධ අපරාධ සම්බන්ධයෙන් පසුගියදා අත්අඩංගුවට ගෙනුණු සැකකරුවෙකු සන්තකයේ තිබී සොයාගත් විදේශීය නිෂ්පාදිත ජීව අත්බෝම්බයක් පොලිස් විශේෂ කාර්ය බළකායේ නිලධාරීන් විසින් පුපුරවා හැරියේ මෙලෙසින්. රට වටා හිරු ලොව වටා හිරු අමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ නිල ට්විටර් ගිණුමට ඔහු විසින් මුදා හැර තිබූ වීඩියෝවක් ජාත්‍යන්තර මාධ්‍යන්ගේ දැඩි අවධානයට ලක්ව තිබෙනවා. ජනපති ට්‍රම්ප් විසින් පළ කරන ලද එම වීඩියෝවේ දැක්වෙන්නේ සුදු ජාතික දරුවෙකුට බියේ කළු ජාතික දරුවෙකු දිව යන අයුරුයි. පසුව ඔහු පළ කළ වීඩියෝවේ සත්‍ය සිදුවීම ලෙස දරුවන් දෙදෙනෙක් සෙල්ලම් කරන අයුරු දැක්වෙන අතර එම සිදුවීමේ එක් කොටසක් පමණක් උපුටා ගනිමින් ව්‍යාජව ප්‍රවෘත්ති නිර්මාණයේ ඇමරිකාවේ ප්‍රචලිත මාධ්‍ය ආයතනයක් කටයුතු කරන බවයි ජනපති ට්‍රම්ප් පෙන්වා දෙන්නේ. කෙසේ වෙතත් ට්විටර් සමාගම අදාළ වීඩියෝව සිය ප්‍රමිතීන්ට පටහැනි බව පවසමින් නොමග යවන මාධ්‍යයක් ලෙස නම් කිරීමට පියවරගෙන තිබෙනවා. අමරිකානු ජනාධිපතිවරයෙකුගේ ට්විටර් පණිවිඩයක් නොමග යවන මාධ්‍යයක් ලෙස නම් කළ පළමු අවස්ථාව මේ වනවා. විදේශයන්හි හමුදා බටයින් තම දේශ සීමාව තුළ නොමැති බවත් ඉන්දියාවට කිසි අයුරකින් සිය භූමි ප්‍රදේශයන් අහිමි වී නොමැති බවත් ඉන්දියා අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මහතා පවසනවා. දේශ සීමාවේ ආරක්ෂාව සැලසීම සඳහා අවශ්‍ය වූහොත් හමුදා බලය යෙදවීමට පසුබට නොවන බව අග්‍රාමාත්‍යවරයා පෙන්වා දෙනවා. ඒ පසුගිය සඳුදා දිනේදී හිමාල ඉන්දු චීන දේශ සීමාවේ ලඩක් හිදී චීන හමුදාව සමග ඇති වූ ගැටුම් වලින් ඉන්දියා හමුදා බටෙන් 20 දෙනෙකුගේ දිවි අහිමි වීම සැලකිල්ලට ගනිමින් මේ අතර ඉන්දියාවේ මධ්‍ය ප්‍රදේශයේ වැසියන් පිරිසක් චීනයට විරෝධය පා චීනයේ නිෂ්පාදිත විද්‍යුත් උපකරණ මාර්ගයට ඇද දමමින් විනාශ කර ගිනි තබන අයුරු ඉන්දියා මාධ්‍ය මෙලෙස වාර්තා කළා. මානව හිමිකම් උල්ලංඝනය කිරීම සහ දූෂණ චෝදනා එල්ල වී සිටි ඉරානයේ අධිකරණ විනිසුරුවරයෙකු රෝමානියාවේ බියුකාරෙස්ටි හෝටලයක මියගොස් සිටියදී සොයාගෙන තිබෙනවා. විදේශ මාධ්‍ය වාර්තා කළේ ගෝලම් රේසා මන්සූරි නැමැති අදාළ විනිසුරුවරයා පසුගිය වසරේ ඉරානයෙන් පලා ගොස් තිබූ බවයි. ලෝක සරණාගත දිනය අදට දී තිබෙනවා. එක්සත් ජාතීන්ගේ සරණාගතයින් පිළිබඳ මහ කොමසාරිස් කාර්යාලයේ නිවේදනයක් නිකුත් කරමින් කියා සිටින්නේ 2019 වර්ෂයේ මිලියන 80කට අධික පුද්ගලයන් සංඛ්‍යාවක් අවතැන් වී ඇති බවත් ඉන් හරියඩක් දරුවන් වන බවයි. එම සංඛ්‍යාව පසුගිය දශකයේ වාර්තා වූ අගයන්ට වඩා දෙගුණයක වර්ධනයක් බව මහ කොමසාරිස් කාර්යාලය පෙන්වා දෙනවා. ලොව වටා හිරු ඒ සමගින් මධ්‍යහන ප්‍රවෘත්ති ප්‍රකාශය නිමාවට පත් වෙනවා. පැත්ත නොගත් ඇත දැන ගැනීම අයිතිය තවදුරටත් තහවුරු කර ගැනීමට ඔබගේ ජංගම දුරකථන ජාලය අනුව තිරදිස්සන පරිදි හිරු ප්‍රවෘත්ති SMS සේවාව සක්‍රිය කරගන්න. නැවත හමු වෙමු සවස් 6:55ට. සුබ දවසක්.